නම්බරේ කරන්න. හරි. හරි නම්බර. ගහගනින් ඉතින් මේ ගහගනින්. හරි ෆෝන් එක තියන්කො දැන්. බලුවට ගන්න. මහත්තයා එහෙම බලු වැඩ කරන්න එපා. බයික් එක නවත්තලා තියෙද්දි ඔයාලා මේ ෆොටෝ ගහගෙන ගිහිල්ලා රෑට ගෙදරට එන්නේ. ඔයාලා මාර මිනිස්සුනේ. ඔක්කොම එතන. දැන් පන්නපු එක්කෙනා වඩ අල්ලගන්න තිබ්බ නේ වත්තේ බයික් ෆොටෝ ගන්න. දැන් මොකක්ද බලන්න මේ ආවේ. බලන්න කියන්නේ මහත්තයා ඔයාලා මාර ඉන්නේ මේ බයික් එක පාර නවත්තලා අපිට යන්න බෑනේ එතකොට. බයිසිකලේ ෆොටෝ ගහන් යන්න එපා. හරිද? පන්නපු එක අල්ලගන්න. ෆෝන් එක හොයන්කො ෆෝන් එක. කවුරුත් ෆොටෝ ගහන් ගිහලා තියෙන්නේ. මේ මෙයා ෆොටෝ ගහලා බයික් එකේ. මේ දැන් ගෙදරට ඇවිල්ලා? ඔව් ගෙදරට ඇවිල්ලා. ඒක මාර ඉන්නේ මහත්තයා එහෙම කොහොමද නීතියක් තියෙන්නේ? ගෙදර තියෙන බයික් එකක් කොහොමද ෆොටෝ ගහන් යන්නේ? මම දන්නේ ෆෝන් ගැන. ෆෝන් එක ෆයින් ගහලා දමුන්නේ. කවුද ෆෝන් එකට ෆයින් ගැහුවේ? ඔයා මහත්තයා බොරුව ගහන්න එපා. ඔයා ෆෝන් එකේ ෆොටෝ එඩිට් කරන්න. මට ඔයාගේ යුනිෆෝම් වැඩකුත් නෑ ජොබ් එක හරියට කරන්න. දැන් මේ දැන් උත්තර රෑ වෙලා ෆොටෝ ගැහුවද? ඔය දැන් මෙතන නම්බර් ප්ලේට් එක ෆොටෝ ගහන්න. මයික් එක ඔන් කරනකොට මම එළිය. නෑ එහෙම මාර නීතියක් නේ මහත්තයා. එහෙම කොහෙද තියෙන්නේ මේ ගෙදර ඇවිල්ලා නවත්තපු බයික් වල ෆොටෝ ගහන් යන්න. නීති හරියට කරපන්. නීති හරියට කරන්න. ටෝච් ගහලා බලලා වැඩක් නෑ මහත්තයා. ඔයාලා ඔයා මේ සම්පූර්ණ ෆොටෝ එක ගෙවල් අස්සේ තියෙන මේ බයික් වල ෆොටෝ ගහගෙන ඇවිල්ලා. දැන් අරන් යන්න දැන් උඹ. බයික් අරන් යන්න ආවේ. බයික් අරන් යන්නේ කොහොමද එහෙම? නීති හරියට හෙල්මට් එක කො. දැන් බයික් එකේ උඩ තිබ්බ හෙල්මට් එක කො. ඔව් දැන් ටෝච් එක ගන්න දැන් ෆෝන් හෙල්මට් එක එක කො. බලු වැඩ ගන්නවා මහත්තයා. උඹලගේ ළමයිනුත් අංග විකුණන උඹලගේ ඔය කරන වැඩේ ඉඳ බං. හරි නීතිය කරපන්. අරන් ගියා නම් කීයක් උඹලා බොරුවට ලියලා දානවනේ බං. නතර බයික් එකට. ජොබ් එක හරියට කරාම බං පදිරි වෙන්න එපා. අපිට ඔය වගේ සිවිල් මනුස්සයෙක්ටවත්. ජොබ් එක කරන් හරියට. මොනවද බං? ඇඳුමක් ඇඳගෙන මේ මහ ලොකුට මුන්ට අපි ගරු කරනවා. මුන් නීතිය කරන්න මුන් දන්නේ නෑ. මා ඒ නෑ චාමර එහෙම පුළුවන් ද බං ගෙවල් අස්සේ තියෙන බයික් වල ෆොටෝ ගහන් යන්නේ. කො මොනවාට ඒ කරලා මේ මූ දැම්ම කිව්වත් ඒ මූ ඒ යන්න බෑ ඇතුලේ. බයික් ඈ මුගේ මේවා කරා කිව්වත්. පන්නපු බයිසිකලේ අල්ලගන්න බෑ. ආය දෙනෙක් කරන්නේ. එහෙම කරන්න එපා මහත්තයා. දැන් ඔව් කො දැන් ෆෝන් එක ෆෝන් එක මං ෆෝන් ගත්තද? ඔය කට්ටියගේ ෆෝන් ඔය කට්ටිය බලා ගන්න. ෆයින් ගැහුවා හරිද? ෆෝන් වල ෆයින් ගැහුවේ නෑ. මම දන්නේ නෑ. ඔයා ෆොටෝ එක ගහන ෆෝන් එක හංගත්තා. ෆෝන් එක අහුල ගත්ත මාත් දැක්කා. ෆෝන් එක අහුල ගත්තා නේ ඔයා. ෆෝන් එක අහුල ගත්තා. බිමට අතන වැටෙන ෆෝන් එක. ඔයාට ෆොටෝ ගහන් ඉන්න ඔයා දාන්න එපා. අය අවුලක් නෑ හිටන් ගමු අපි. අපි දැක්කනේ. මේ අද තෙල් නැතුව බයිසිකල් ගහන අද නැතුව බයිසිකලේ මේ. ෆෝන් එක බලන්න තමයි. එන්න එපා ඔය වැඩවල දැන් පෙති ගහන්න අය. එන්න එපා බොරුවට සෝදාගෙන වතු අස්සර. නෑ නෑ චාමර අයියා. මුන්ගේ යුනිෆෝම් වලට අපි ගරු කරනවා. මුන් අපිට බුකේ අරින්නේ නෑ බං. රතනදීව බයිසිකලේ මම ෆොටෝ ගහන්නේ. උඩු කරනවා බයික් එකත් එක්ක. හය හත් දෙනෙක් ඇවිල්ලා මහත්තයා අරන් යන්න වෙන්නේ නෑ ඉතින්. යන්න වෙන්නේ නෑ බයිසිකලේ. ෆෝන් එක හොයාගන්න මහත්තයා කෝල් එක ගන්නකො. කෝල් එක ගන්නකො බලන්න ෆෝන් එකට. රින්ස් යන්නේ කොහෙන්ද බලන්න. මෙතන වැටුනේ ෆෝන් එක ගත්තා මහත්තයාලා ෆෝන් එක. බොරු කියන්න එපා ඒවත් අතින් දෙන්න කියන්න ඒ කරලා. රින් කරන්න බලන්න ෆෝන් එක. නැද්ද කියලා බලන්න. දැන් බයිසිකලේ යතුරු කෝ. දැන් බයිසිකලේ තිබ්බ යතුරු කෝ. බලන්න තව මොනවා නැද්ද කියලා. බයිසිකලේ යතුරක් නෑ. ආයෙ මොනවා හෙල්මට් එක නෑ නේ අලුත් හෙල්මට් එකද? ඔව් අලුත් හෙල්මට් එක. ඒක නැද්ද? හෙල්මට් එක. මගේ බයික් එක බයික් යතුර දෙන්න මහත්තයා. බයික් යත්තේ යතුර.